الاتنين temperature جيجي. temperature gauges. ريد كراني ايه كده temperature sensor ايه ඉතින් ඒ වැඩ කරනවාද කියලා දන්නේ නැහැ. ඉතින් සර්කිට් වල සර්කිට් ඩයග්‍රෑම් එකක් වගේ දීලා තිබ්බා මේ මැනුවල් එකේ. මේක වැඩ කරනවා කියලා බලන්න. අන්දර මේ ඔක්කොම කරපස්සේ අර කොන් කළා තියෙන. ඔව්. ඔන්න යබ. හරි. වැඩනේ. ඔන්න බලන්න. මෙතන. ආ වැඩ වැඩ. ඉතින් ඒක වැඩ. ඒතර මේ ඕක වැඩ කරන්නේ නැත්නම් මේව තමයි දාන්නේ. ඒක සර්කිට් එකක් වැඩේ කියන්නේ.